ආයුබෝවන්, මං වෘත්තීමය කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්. මම නිතරම කරන්නේ කන්ටෙන්ට් දාන එක සහ ඒ කන්ටෙන්ට් වලින් මුදල් උපයන එක. එතකොට දැන් මේ අවස්ථාවේ මේ කරපු වැඩේ මම මුලින්ම මේක තනියම කරන්න පටන් ගත්ත වෙලාවේ මට සපෝට් කරපු කොල්ලෝ කෙල්ලෝ ඔක්කොටම මං හදවතින්ම ආදරය කරනවා. ඒ වගේම ඒ උත්සාහය මම කරේ මේ මට රීච් එකක් ගන්නවත්, මේ මට හොඳ නම ගන්නවත්, මට මාකටිං එකක් කරගන්නවත්, මට මුදල් හම්බ කරන්නවත් නෙමෙයි. එතකොට මිනිස්සු මං දැක්ක දාලා තිනවා සමහරක් පේජස් වලින් මම මෙහෙම අරයට සමාන කරන්න එපා, මෙයාට සමාන කරන්න එපා, මං මිනිස්සුන්ගේ දේවල් අරන් තමයි මිනිස්සුන්ට බෙදන්නේ, ඌ ඒ දාන වීඩියෝ වලින් හම්බ කරනවා. මට Facebook එකේ මොනිටයිසේෂන් වත් නෑ. මේ තියෙන මගේ Facebook page එකේ 3 Post Family මට මොනිටයිසේෂන් වත් නෑ. මට සත පහක්වත් එන්නෙත් නෑ Facebook වලින්. තව දෙයක් තමයි මං පිට රටවල් වලින් සල්ලි දාගන්නෙත් නෑ. මං එහෙම කරන්නේ එහෙම දෙයක් තියෙනවා නම් දවසක ඔප්පු වෙයි. මොකද මට මගේ නමට තියෙන ගිණුම් මිනිස්සු දන්නවනේ. මං එහෙම කරන්නේ නෑ. හරිද? මට දන්න අඳුනන මගේ රට ඉන්න අක්කා කෙනෙකුයි අයියා කෙනෙකුයි සල්ලි දැම්මා. ඒ සල්ලි වලට අවශ්‍ය දේවල් බඩු ටික අරගෙන මම දාලා තියෙනවා. ඒකත් මහා ලොකු මුදලක් නෙමෙයි, ලක්ෂ එකහමාරක් විතරයි. ලක්ෂ එකහමාරට මම අවශ්‍ය කරන බඩු ටික අරන් දීලා එයාලට බිල්පත් ටික මම රිසිට් ටික යවලා තියෙනවා. තව දෙයක් තියෙනවා නම් මගේ නමට හෝ මගේ වයිෆ්ගේ නමට ඇකවුන්ට් වලට මුදල් වැටලා තියෙනවා නම් ඒවා රජය දවසක ඔප්පු කරાવી. මට අනුන්ගේ මුදල් සත පහක්වත් එපා. මේ මං දැක්කා මූ කාර් අරන් තියෙන්නේ. ඉතින් මම කාර් එක ගත්තේ ගම්වතුරට කලින්. මේ එතකොට ඇත්තටම මං ආදරණීය ඔයාලගෙන් ඉල්ලනවා, මං මගේ ගැන මට හොඳ කියලා මේ වෙලාවේ Facebook pages කරන අය හොඳ කියලා පෝස්ට් දානවා, එහෙම කරනවා. දැන් ගොඩක් අය කියනවා මම මාකටිං කරගන්නලු. මම කවදාවත් පේජ් වලට සල්ලි දීලා මට මගේ පෝස්ට් එකක් දාන්න කියලා මං මාකටිං කරගන්නේ නෑ. මං එහෙම මම නෙමෙයි, මම කවදාවත් මට මාකටිං එක කරගන්නේ නෑ. මම රීච් ගන්නත් නෙමෙයි, මේ ගම්වතුර එන්න කලින් මට 2 million 3 million ගියපු හොඳ රීච් එකක් තිබ්බ කොල්ලෙක් මම. මට අමතරව ආයේ රීච් එකක් අවශ්‍ය නෑ. මේ වෙලාවේ මං පාරට බැස්සේ මිනිස්සුන්ට දෙයක් කරන්න අවශ්‍යකම සහ මගේ හදවතේ තියෙනවා තිබ්බ දෙයක් දවසක මිනිස්සුන්ට දෙයක් කරන්න ඕනේ කියන එක. අන්න ඒ නිසා එහෙම කරා මිසක් මුදල් රීච් එක පබ්ලිසිටි එක එහෙම දෙයකට මේ දේ කරා නෙමෙයි. ඉතින් දැන් මං දැන් අසනීප තත්ත්වයෙන් ඉන්නේ පොඩ්ඩක්. මම දැන් මේ වෙනකොට තරුණ සේවා සභාව ඉස්සරහා කටයුතු ටික සිද්ධ වෙනවා. දැන් එතන ඔක්කොම ප්ලෑන් වෙනවා. මම පොඩ්ඩක් ගෙදරට වෙලා පොඩ්ඩක් ඉන්නවා දැන් දවසක් දෙකක්. මොකද මට පොඩ්ඩක් අසනීපයි. මේ දැන් කමන්න රට වටේම මේ තත්ත්වේ කොල්ලෝ කෙල්ලෝ බැහැලා මේ වැඩේ කරයි යනවා. සහ තරුණ සේවා සභාවේ කට්ටියත් එකතු වෙලා මේ වැඩේ කරගෙන යනවා. රාජ්‍ය අනුග්‍රහයෙන් මම සිස්ටම් එකක් හැදුවේ මිනිස්සුන්ගේ රුපියලක්වත් අපතේ නොයන සිස්ටම් එක මෙන්න මේකයි. අපි බඩු එකතු කරගෙන ආවා. එකතු කරගෙන ආපු බඩු අපි දුන්නා තරුණ සේවා සභාවට. තරුණ සේවා සභාව මගින් ඒ ගේන සබ්බන් කැටේ දත් බුරුසු දේවල් පවා ලියලා එයාර් ෆෝස් එකට බාර දෙනවා. එයාර් ෆෝස් එක මගින් ගිහිල්ලා මේක ආපදා කළමනාකරණ දෙපාර්තමේන්තුව තමයි මං හිතන්නේ. එයාලා මගින් තමයි මේක ලැබෙන්නේ. ඒක තමයි මං හදපු සිස්ටම් එක. දැන් මේ වෙනකොට බඩු ගොඩාක් එකතු වෙලා තියෙනවා. ඒ ටික එළියට යා ගන්න විදිහක් නෑ. ඒ ටික යන්නේ හිමීට. මොකද මිනිස්සුන්ට බෙදන්න මේ වෙනකොටත් තාම පාරවල් බ්ලොක්. මේවා දෙන්න පුළුවන් එකම ක්‍රමේ එයාර් ෆෝස් මේ එයාර් ෆෝස් එකෙන් විතරයි. ඒ කියන්නේ හෙලිකොප්ටර් වලින් ගිහිල්ලා තමයි. ඒ සිස්ටම් එක දැන් හිමීට හැදිලා තියෙන්නේ. මේ ගම් වතුර බැහැගෙන එනකොට මේ එකතු වෙච්ච බඩු ඔක්කොම ලස්සනට රාජ්‍ය අනුග්‍රහයෙන් ලැබෙයි. කරුණාකරලා මං කියන්නේ කිසිම කෙනෙක්ගේ කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ගේ ඇකවුන්ට්ස් වලට සල්ලි දාන්න එපා. තනිකර හොරු ඉන්නේ මේ වෙලාවේ හම්බ කරනවා. මේ ඉතින් ඔයාලට මං ආදරෙන් ඉල්ලනවා කරුණාකරලා මගේ අත්වල ජරාව ගෑව ගන්න මං කැමති නෑ. මගේ අත්වල කාගේවත් මට අනුන්ගේ මුදල් ඕන නැහැ. මට රීච් ඕන නැහැ. දැන් ඔයාලා සතුටින් මේ වැඩේ කරගෙන යන්න. මගේ පේජ් එක හරහා මම නිතර නිතර වීඩියෝස් දාන්නේ මිනිස්සු මාව විශ්වාස කරලා උදව් අරන් ආපු නිසායි. තවත් උදව් ඉස්සරහට අවශ්‍ය නිසායි. මං දන්නේ මට මේකෙන් ගැලවෙන්න පුළුවන් වෙයිද කියලා. මිනිස්සු ගොඩාක් මගෙන් උදව් ඉල්ලනකොට මට ගෙදරට වෙලා ඉන්න හරි අමාරුයි. නමුත් මේ තත්ත්වය වටහාගෙන කරුණා කරලා ඔයාලා මේක දේශපාලනීකරණය කරගන්න එපා. මං පක්ෂයක් නෑ. අර පක්ෂයෙන් මේ පස්සෙට මට ප්‍රශ්න එවන්න එපා. මම හරි අහිංසක කොල්ලෙක්, මං පාඩු ඉන්න කොල්ලෙක්. කරුණාකරලා දෙයියන්ගේ පිහිටෙන් මට ප්‍රශ්න එවන්න එපා. අනේ අපිට පාඩු ඉන්න දෙන්න. මේ ගම් වතුර ඉවර වුණාට පස්සේ අපි සාමාන්‍ය ජීවිතේ අපි ගෙවමු. එතකන් පොඩ්ඩක් සෝෂල් මීඩියා හරහා කමක් නෑ. උදව් ඉල්ලලා දාන වීඩියෝ වලට මේවා රීච් ගන්න කිය කිය බොරු වැල්වට අරන් දාන්න එපා. මේවා රීච් පතාගෙන නෙමෙයි. අපි කොහොමද උදව් ඉල්ලන්නේ බං? ලවුඩ් ස්පීකර් එකක් බැදන් ගිහිල්ලා පාරේ කියන්න පත්තරෙන් බෙදන්නද? ලීෆ්ලට් දෙන්නද උදව් කරන්න කියලා. එකම ක්‍රමය තමයි මේ සෝෂල් මීඩියා කියන එක. මේක මම යූස් කරනවා විතරයි මිනිස්සුන්ට උදව් කරන්න. එතනින් එහාට මගේ ආර්ථිකය ගොඩ නගන්න මම මේක යූස් කරන්නේ නෑ. මම මේ වැඩේ ඉවර වුණාට පස්සේ මගේ බැංක් ස්ටේට්මන්ට් වලින් ඉඳන් දාන්නම්. මට සත පහක්වත් එපා..